කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැම කෙනෙක්වම අපේ YouTube channel එකට. ඔයගොල්ලෝ දන්නවනේ අපි හැමදාමත් අරගෙන ඉන්නේ ඔයගොල්ලෝගේ අතේ ඇති මුදලට මිලදී ගන්න පුළුවන් හොඳම තත්ත්වයේ තියෙන වාහනනේ. ඉතින් ඔයගොල්ලෝ මතක් කරන්න ඕන. ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් නම් අපෝ subscribe කරලා බහත තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් අද අපි කරලා තියෙන්නේ හොඳම තත්ත්වයේ තියෙන Honda X1 වර්ගයේ බයික් එකක්. ඉතින් chassis number එක C. ඒ වගේ තමයි කියන්න ඕන original book එක. ඒ වගේ තමයි පළවෙනි අයිතිකරුවා තමයි තාමත් මේක තියෙන්නේ. engine එක 100% හොඳයි. running condition 100% හොඳයි. paint එක condition 100% හොඳයි. welding sprocket මොකුත්ම කරලා නැහැ. and gear shift ඔක්කොම හොඳම තත්ත්වයේ තියෙනවා. ඒ තමයි කියන්න ඕන මීටර් එක light petrol tab හැම එකම හොඳටම වැඩ කරනවා. හරිද? ඒ වගේ තමයි මතක් කරන්න ඕන ડોකියුමන්ට් ඔක්කොම ක්ලියර් කරලා තමයි තියෙන්නේ. ලොක් වැඩ කරනවා. ඒ තමයි contact number මම ඔයගොල්ලන්ට දැන් කියන්න. සුපිරිම සොයන්නට හොඳම බයික් එකක් උත් මන්නේ වැරදි. මෙල contact number මම කියන්න. 071 153යි 61යි 18 071 153යි 61යි 18 කියන නම්බර එකට මේ දැන්ම කතා කරොත් එහෙම ඕගොල්ලන්ට පුළුවන් මේ වාහනේ මිලදී ගන්න වගේම මේකේ වැඩි විස්තර දැනගන්න. ඉතින් එහෙනම් හැම කෙනෙක්ටම ජය වේවා.